මේ දවස් ටිකේම මට විරුද්ධව ගෙන යන මඩ ප්‍රචාරය. ඉතින් ඒ පිළිබඳව මාධ්‍ය ප්‍රධානීන්ටත් මම දැනුවත් කළා, මට අවකාශය ලබා දෙන්නයි කියලා මට විරුද්ධව ගෙන යන මේ මඩ ප්‍රචාරයට මගේ නිදහසට කරුණු දක්වන්න. ඒක ලබා දුන්නෙත් නැහැ. රෝපකින් ඇමතුමාගේ මීටින් එකට අහම්බෙන් ආපු කෙනෙක් නෙමෙයි සහරන් කියලා කියන්නේ. ඕක කොහොමද යට ගහන්න ඕන කියන අරමුණෙන් මේගොල්ලන් මාත් එක්ක ඩීල් එකක් ගන්න හැදුවා. ඒ ඩීල් එක සම්බන්ධ හෙළිදරව් මොනවද දෙන්නම් කියලා කිව්වේ? ඔය හැම දේ සම්බන්ධව හඩපඩත් එක්ක ඉදිරියේදී හෙළිදරව් කරනවා කියන එක. එක ටෙලිෆෝන් එකේ එයා සල්ලි ඉල්ලපු ආකාරය පිළිබඳව මම දැන් ඔප්පු කරන්න. එතුමා කියනවා මම නිර්දෝෂී කෙනෙක්, මට මේ අන්තවාදින් එක සම්බන්ධ නැහැ කියලා කියමින් තමන්ගේ ආර්ථික උමනාවන් සඳහා මේක කරනවායි කියලා මට කියනවා. මට කිසිම අන්තවාදීත් එක්ක සම්බන්ධකම් නැහැ කියලා එතුමා දන්න බවත් එතුමා පිළිගන්නවා. ඒකයි උතන කියුනේ. දැන් මෙතුමාගෙන් මං අහනවා මේ පිටිපස්සේ ඉඳලා කවුද කරන්නේ කියලා. එතුමා කියනවා ඒක හිස්බුල්ලා කියලා. මේවා පොහොට්ටුවේ සංවිධානයෙන් කරන දේවල් කියලා මෙතන පැහැදිලිව අපිට කියනවා. මේකෙන් ඒගොල්ලන් අදහස් කරන්නේ සජිත්ත ලැබෙන ඡන්දවලින් ලක්ෂ දෙකක් හරි අඩු කරන්න පුළුවන් නම් මේකෙන් ඒක අපිට හොඳයි. අපරාධයේ අපේ හිරු ටීවී එකේ නිවුස් එඩිටර්ගේ නමත් ඔතන කියවෙනවා. ඒ නාලිකා ගායගේ ඇත්ත ස්වરૂපිය දන්නේ නැතුව මේවට ඉඩ දීලා අපි වගේ දේශපාලන නායකවන්ට මඩ ගහන එක අදවත් නවත්තයි කියලා මම බලාපොරොත්තු වෙනවා. නැවතු නැත්නම් මම මේකට විරුද්ධව නීතිමය පියවර ගන්න වේවි.